අද ජපන් දිනපොතේ ජපන් පාඩම 7 වෙනි කොටස තමයි මේ විදිහට පටන් ගන්නෙ. අද දවසේ පාඩමට යන්න කලින් මම මතක් කරන්නම් අපි කලින් පාඩම් වල කරපු කොටස්. ඒ කියන්නේ ජපන් හෝඩියේ සෙයියොන් කියන කොටස කළා මූලික අක්ෂර. අර ආ ඊ උ ඒ ඕ කකි කෙකෝ කියපුවා. ඊට පස්සේ දකුවන් කියන කොටස කළා මූලික අක්ෂර වලට තෙන් සහ මරු කියන එක යොදලා හදාගත්තර ගගි ගුගේ ගෝ පපි පුපෙපෝ බබි බුබෙබෝ වගේ අකුරු ටික. ඊට පස්සේ මම කලින් පාඩමෙන් කියලා දුන්නා යෝන් කියන කොටස. ඒ කියන්නේ බැඳි අකුරු කියන එක. අර චා චු චෝ ෂා ෂු ෂෝ ક્યા ક્યු ક્યો ඒ වගේ අකුරු හදාගන්න එක. අද කොටස අද පාඩම තමයි මෙන්න තියෙනවා සොකුඔන් සහ චෝඔන් කියන කොටස. සොකුඔන් චෝಒන් ජපාන් ඉගෙන ගන්නකොට නැතුවම බැරි දෙකක් තමයි. සොකුಒන් චෝಒන් කියන්නේ හල් කිරීම සහ දීර්ඝය. මේක ගොඩක් ලේසි. හල් කිරීම කියන එක සමහර කට්ටිය නම් පැටලෙනවා කියලා මම දැකලා තියෙනවා ක්ලාසස් වලදී. ඒ වුණාට හරියට ඉගෙන ගත්තොත් එහෙම ගොඩක් ලේසි සහ ගොඩක් වැදගත් පාඩමක්. ඒ හින්දා හොඳට බලාගන්න. එහෙනම් පටන් ගමු. මුලින්ම හල් කිරීම සොකුಒන් කියන කොටස. මේ හල් කිරීමට ජපන් භාෂාවේ හල් කිරීම කුඩාට්සු අක්ෂරය මගින් දක්වනවා. මේ සු එක අපි කලින් තාචි සුතේතෝ හෝඩිය කරද්දි කරා සු අකුර පොඩියට ලියලා තමයි හල් අකුර පෙන්වන්නේ. හල් කිරීම පෙන්වන්නේ. කොයි විදිහට කිව්වොත් උදාහරණකින් මෙන්න මෙහෙම. මේ වචන බලන්න. ගක්කෝ ගක්කෝ නේ ගයන්න අල් කයන්න කොයන්න උයන්න. ගයන්න මේ හල් කිරීම පෙන්ලා දින පොඩි සු එකෙන් හල් කිරීම ඊට පස්සේ කොයන්න උයන්න ගක්කෝ. තව වචනයක් ගත්තොත් කිප්පු නේ කියන්න හල් පායන්න පුයන්න. කිප්පු කියන්න සු එකෙන් පෙන්වල් පායන්න පුයන්න. තේරුම ගත්තොත් ගක්කෝ කියන්නේ පාසල කියන එක. කිප්පු කියන්නේ ටිකට් එක කියන එක. මේ විදිහට තමයි මේ හල් අකුර එන්නේ. ඊට පස්සේ කතකන වචනයකට ගියොත් මික්කුසු මික්කුසු කියන වචනට ගියොත් මේ හල් කිරීම තියෙන්නේ අල් කයන්නේ. හල් කයන්න තමයි මෙතන හල් අකුර වෙන්නේ. එතකොට මික්කුසු මේ සු එක පොඩියට ලියලා තියෙනවා මෙතන. මික්කුසු. තවත් කතකන වචනයක් ගත්තොත් අප්පුරු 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 මේ APPRU සිංහලෙන් අයන්න අල්පයන්න පුයන්න රුයන්න අප්පුරු. ඇපල් කියන ඉංග්‍රීසි වචන. මෙතන මික්කුසු කියලා කියන්නේ මික්ස් කියන ඉංග්‍රීසි වචනේ. දැන් මේ කියලා දීපු විදිහට ඔයගොල්ලන්ට පොඩි ප්‍රශ්නයක් එන්න ඕනේ. මට නම් මේ ප්‍රශ්නේ මුල් කාලේ ජපාන් ඉගෙන ගන්නකොට මට ආව ප්‍රශ්නයක් තමයි මෙතන මේ සු එකෙන් මෙතන පෙන්ලා තියෙන අල් කයන්න. මෙතන සු එකෙන් පෙන්ලා තියෙන අල් පයන්න. මෙතන අල් කයන්න. මෙතන අල් පයන්න. කොහොමද එහෙම වෙන්නේ දැන්? හල් කිරීම කුඩා සු එකෙන් පෙන්නනවා නම් අපි කොහොමද හරියටම දැනගන්නේ මේකෙන් පෙන්වන්නේ මෙන්න මේ අකුරමයි කියලා. මේ හල් අකුරමයි කියලා. එතන ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපිට මේ සිංහල ටිකයි ඉංග්‍රීසි වලින් මේ වචන පෙන්වන්න නැතුව මෙහෙම දැම්මොත් කොහොමද අපි හොයාගන්නේ මේක අල් කයන්න කියලා? අන්න ඒ වචනට ඒ ප්‍රශ්නෙට උත්තරයක් මම සිංහල වචන ටිකක් පාවිච්චි කරලා දෙන්නම්. ජපන් භාෂාවේ හල් කිරීම එද්දි මෙන්න මේ වගේ වචන තමයි එන්නේ. මම සිංහල වචන ගත්තේ ගොඩක් තේරුම් ගන්න පහසු වෙන්න සහ තේරුම් ගන්න පහසු වෙන්න. බලන්න මේ වචනේ සිංහල වචනේ පත්තරය කියන එක. පයන්න අල් තයන්න තයන්න රයන්න යන්න පත්තරය. එතකොට මේ හල් අකුරට පිටිපස්සෙන් තියෙන්නේ ඒ වර්ගෙම අකුරක්. අල් තයන්න තයන්න. ඔන්න ජපන් වචනවල හල් කිරීමෙන්න මෙන්න මේ වගේ වචන. දෙවෙනි එක බලන්න. අම්මා කියන එක හල් අකුර තමයි මයන්න කියන එක. ඊට පිටිපස්සෙන් තියෙන ඒ වර්ගෙම අකුරක්. ඒ වගේ
වචනවල තමයි ජපන් භාෂාවේ හල් කිරීමේ දෙන්නේ. ඊට පස්සේ මේ වචනේ බලන්න. සෙරෙප්පුව හල් කිරීම තියෙන්නේ පයන්නේ ඊට පිටිපස්සෙන් තියෙන්නේ ඒ වර්ගෙම අකුරක්. අන්න. එතකොට අපිට අඳුර ගන්න පුළුවන් පොඩි ඉට්සු එක මෙතෙන්ට આવොත් එහෙම මේ තියෙන්නේ මේ පු කියන එකේම හල් කිරීම තමයි කියලා. ඊට පස්සේ මෙන්න මේ වචන විස්තරය මේ වචනේ බලන්න සිංහල වචනේ. මේ වගේ වචන ජපන් භාෂාවේදී යෙදෙන්නේ නැහැ. විස්තරය මේ අල්සයන්න තියෙන ඊට පිටිපස්සෙන් තයන්න තියෙන්නේ. මේ වගේ වචන ජපන් භාෂාවෙන් එන්නේ නැහැ. මේක බලන්න නිස්කලංක. එතකොට අල්සයන්න තියෙනවා ඊට පිටිපස්සෙන් කයන්න තියෙන්නේ ඒ වර්ග එකක් නෙමෙයි. ඒ වගේව ජපන් භාෂාවේ හල් කිරීම එන්නේ නැහැ. මම හිතනවා මේ කියලා දීපු විදිහට වලට පැහැදිලි ඇති කියලා හල් කිරීම කොහොමද කියලා පාවිච්චි කරන්නේ. අපි පොඩ්ඩක් ආපහු ජපන් වචනට ගිහිල්ලා බලුවොත් එහෙම නේ. ගක්කෝ ගයන්න. එතකොට මේ කොයන්න තියෙන්නේ කා එකේ හල් කිරීම වෙන්න ඕනේ. එතකොට මෙතන තියෙන්නේ ගාකෝ. මෙතන ගත්තොත් කියන්න හල් කිරීමක් පුයන්න. එහෙනම් පුයන්නේ හල් කිරීම වෙන්න ඕනේ මෙතන තියෙන්නේ. ඒ කියන්නේ කිප්පු. මෙතන ගත්තොත් මික්කුසු. මියන්න තියෙනවා, සු එක තියෙනවා, කුයන්න තියෙනවා, සුවන්න තියෙනවා. නම් කු මෙතන තියෙනවා. ඊට ඉස්සරහා තියෙන්නේ කයන්නේ හල් කිරීම වෙන්න ඕනේ. මික්කුසු. මෙතෙන්දී අප්පුරු මේ හල් කිරීම තියෙනවා. පුයන්න තියෙනවා. එහෙනම් පූ කියන එකේ හල් කිරීම තමයි ඉස්සරහට අවිලා තියෙන්නේ අප්පුරු. මම හිතනවා හල් කිරීම ගැන හොඳ අවබෝධයක් එන්න ඇති. ඉදිරියේදී අපේ වචන ඒ කියන්නේ ග්‍රැමර් පාඩම් ඊට පස්සේ රීඩින් පාඩම් වගේ කරනකොට මේක නිකම්ම හුරුවේ ප්‍රැක්ටිස් කරන්න මේ හල් කිරීම මේ විදිහට කියලා දීප එක මේ වීඩියෝ කීප වතාවක් හරි බලලා ඊට අමතරව හල් කිරීම එන වචන හොයාගන්න. අපි ඉස්සරහට මින්නනෝ නිහොංගෝ වගේ පොතක් රීඩින් පාඩම් කරනකොට තවදුරටත් පැහැදිලි වෙයි කොහොමද මේ හල් කිරීම පාවිච්චි කරන්න කියලා. දැන් හල් කිරීම ගැන කියන්න තියෙන ඔච්චරයි. ඊළඟට අපි යන් චෝ ඔන් එනතන් දීර්ඝය කියන කොටසට. චෝ ඔන් කොටසට යන්න කලින් තවත් දෙයක් තියෙනවා කියන්නේ ඒක තමයි මෙන්න මේ වගේ වචන આવොත් එහෙම මිකං නෙන්කින් තොෂොකන් මේ වගේ වචන වලදී පාවිච්චි කරලා තියෙන්නේ කියන අකුර. කියන අකුර එක හල් කිරීමක් නෙවෙයි. ඒක පැහැදිලිව මතක තියාගන්න. දැන් අපි සිංහලෙන් හිතුවම අල්ලා යන්නනේ තියෙන්නේ කියලා නැහැ. නමුත් කියලා අපි වෙනම ජපාන් අකුරක් ඉගෙන ගත්තනේ. ඒක තමයි මෙතෙන්දි පාවිච්චි වෙලා තියෙන්නේ. මීකන් හල් කිරීමක් නෙවෙයි. මෙතෙන්දිත් නෙන් කින් නයන්න එක කියන්න එක නෙන් කින්. පෙන්ෂන් කියන වචනේ පෙන්ෂන් එක නෙන් කින්. මිකන් කියන්නේ ජපානයේ තියෙන තොඩම් වර්ගයකට කියන නමක්. නෙන්කින් කියන්නේ පෙන්ෂන් එක කියන එක. ඊට පස්සේ තොෂොකන් මෙතනත් පාවිච්චිලා තින්නේ හල් කිරීමක් නෙමෙයි අකුර. තොෂොකන් පුස්තකාලයට කියන වචනේ ජපන් භාෂාවෙන් හල් කිරීම ගැන මම හිතනවා හොඳ අවබෝධයක් එන්න ඇති කියලා. හරි. එහෙනම් යන් අපි දීර්ඝය කියන කොටසට චෝ ඔන් එකට. මෙතෙන්දී දීර්ඝය කියන්නේ මොකක්ද කියන්න මම අරගෙන තියන්නේ හා කියන අකුර තමයි උදාහරණයට හා අකුර. දැන් හා කියන දිග ශබ්දෙන්න ඒකට තමයි දීර්ඝය කියලා කියන්නේ. දැන් හිරගන වලදී පාවිච්චි කරන්නේ අර සෙයියොන් වලදී ඉගෙන ගත්ත I E U A O අර vowel sounds ටික ස්වර අක්ෂර මෙතෙන්දී හයන්නත් එක්ක ලිව්වම හා කියලා ඇදීමකට ලක් වෙනවා.
ඒ අකුර දිගු වෙලා කියවෙනවා. ඊට පස්සේ හි කියන එක ගත්තොත් එම මෙතන අය අකුරු දෙකක් දාලා තියෙන්නේ දීර්ඝය පෙන්වන්න. හිරගනවලදී හියන්නත් එක්ක යි ශබ්ද යි අකුර හී. ඊට පස්සේ ෆූ එකත් එක්ක ෆූ වෙන්න නම් ඌ කියන එක දානවා. ෆූ. හේ නම් හයන්නත් එක්ක ඒ හේ. එහෙම නැත්නම් හයන්නත් එක්ක ඊ එක පාවිච්චි කරන්නත් පුළුවන්. හේ කියන්න. ඒ වගේ වචන තියෙන අපි උදාහරණ දැන් ඉස්සරහට රීඩින් ග්‍රැමර් ඒ වගේ පාඩම් කරද්දී අපිට ඕන තරම් උදාහරණ වචන හම්බ වෙනවා. එතකොට තවත් පැහැදිලි වෙයි මේ කියන එක. හෝ කියන එක. හෝ කියන ශබ්ද ගන්න නම් හොයන්නත් එක්ක ඕ ශබ්දේ හරි හොයන්නත් එක්ක ඌ ශබ්දේ හරි තමයි පාවිච්චි වෙන්නේ. හෝ කියන ශබ්ද හදාගන්න දීර්ඝ හිරගනවල කතකනවලදී නම් තවත් ලේසි. ඒ තමයි කතකන අකුරත් එක්ක මෙන්න මේ විදිහට තිරස් ඉරක්. දැන් මෙතෙන්දි හයන්න අරන් තියෙන හින්දා කතකන හයන්නත් එක්ක මෙහෙම ඉරක් දැම්මම හා කියන එක පෙන්වන්න පුළුවන් දීර්ඝය. නේ හැම අකුරකටම පිටිපස්සෙන් මේ විදිහට ඉරක් දැම්මම මේක දීර්ඝය කියලා තමයි කියන්නේ. හා හී ෆූ හේ හෝ විදිහට දීර්ඝ ශබ්ද දෙන්න පුළුවන්. අපි බලමු රේන්ෂු කොතබ ටිකක්. ඒ කියන්නේ මොනවාද එක්සැම්පල් වචන උදාහරණ වචන ටිකක් බලන්න. ඔක්කාසන් ඔක්කාසන් ඔයන්න කාසන් ඔක්කාසන්. ඒ අකුරු දෙකක් මෙතන පෙන්ලා තියෙන්නේ දීර්ඝ ශබ්ද පෙන්වන්න. හිරගනවලදී මම කිව්වා ආ කියන ශබ්ද පෙන්වන්න ඒ අදාළ අකුරට පිටිපස්සෙන් ආ කියන එක දැම්මා. ඔක්කාසන් මේ විදිහට හැදෙනවා. ඔක්කාසන් අම්මා කියන එක. ඔතෝසන් ඔතෝසන් තාත්තා කියන එක. තොයන්නට පිටිපස්සෙන් ඌ එක ඇවිල්ලා තියෙනවා. එතකොට ඔතෝසන් කියලා දීර්ඝ වෙලා තියෙනවා. ඔනීසන් ඔනීසන් කියන වචනේ අයියා කියන එක මේ බලන්න අපිට නියන්න තමයි දීර්ඝ ඇදීමකට ලක් කරන්න ඕනේ මෙතන මේ පේන විදිහට. එතකොට නියන්නට පිටිපස්සෙන් ඊ එක ඇවිල්ලා ඔනීසන්. කතකන වලට ගියොත් එහෙම කතකන වල මම කිව්වා පිටිපස්සෙන් අර මෙහෙම ඉරක් විතරයි එන්නේ කියලා. දැන් රාමෙන් රාමෙන් කියන වචනේ ගත්තොත් කතකන වචනයක්. නූඩල්ස් වර්ගයක් රාමෙන් කියන්නේ. රයන්න තියෙනවා පිටිපස්සෙන් දීර්ඝය පෙන්නවා මෙන් රාමෙන්. සුපෝට්සු කියන වචනේ ගත්තොත් සුපෝට්සු කියන්නේ ස්පෝර්ට්ස් කියන ඉංග්‍රීසි වචනේ. සුයන්න පොයන්න දීර්ඝය සු සුපෝට්සු. තව වචනයක් ගත්තොත් නියුසු නියුසු නියුසු. ඒ කියන්නේ නිවුස් කියන ඉංග්‍රීසි වචනේ. බලන්න නියු කියන බැඳි අකුර තියෙනවා. ඒක දීර්ඝ වෙලා තියෙනවා මේ ඉරෙන් නියුසු නියුසු. මම හිතනවා පැහැදිලි වෙන්න ඇති කියලා. මේ චෝ ඔන් කියන කොටසත් ගොඩක් ලේසි. ප්‍රැක්ටිස් කරමු ඉස්සරහට අලුත් වචන හොයාගෙන. දැන් රීඩින් පාඩම් කරනකොට එතකොට තවත් ඔයාලට පැහැදිලිව ලේසියෙන් මතක තියාගන්න පුළුවන් වෙයි මේ උගන්වපුවා. ඊළඟට අකුරු ගැන කියද්දී තව පොඩි දෙයක් තියෙනවා කියලා දෙන්න. ඒක තමයි මේ කතකන නිව් මෙතඩ් කියන එක. මේක පාවිච්චි වෙන්නේ මේ දැන් අපි කලින් කිව්වනේ ෆොරින් වර්ඩ්ස් මේ මොනවාද වෙන රටවල් වල මේ වචන ලියන්න වගේ දේවල් වලට තමයි කතකන පාවිච්චි වෙන්නේ කියලා. ජපාන්ට ආවෙන එක නැති. එතකොට ඒ වගේ අලුත් වචන ඉස්සරහට එනකොට ඒවා ලියන්න කතකන අකුරුත් මෙන්න මේ විදිහට වෙනස් කරගෙන තියෙනවා. ඒකත් පොඩ්ඩක් ඔලුවට ගන්න. දැන් ෆා කියන එක අකුර හදාගන්න ඕනොත් එහෙම අපි ෆුයන්නත් එක්ක මේ අර කතකනවල ආ ඊ ඌ ඒ ඕ ඉගෙන ගත්තේ වගේ ආ කියන අකුර පොඩි ලියනවා.
එතකොට ෆුයන්නත් එක්ක ෆා කියන එක හැදෙනවා. දැන් ෆක්කුසු ෆැක්ස් කියන වචනේ හදාගන්න මෙන්න මේ විදිහට තමයි ෆා ඊට පස්සේ කුසු ෆක්කුසු කියන එක. ෆියන්න ගත්තොත් එහෙම ෆුයන්නත් එක්ක යන්න ෆි කියන එක. දැන් පිලිපීන කියන්න ෆිරිපීන් කියලා තමයි කියන්නේ. ඒකට ෆිරිපින් ෆේ කියන අකුර හදාගන්න ඕන උනොත් ෆුයන්නත් එක්ක කියන එක දාලා තියෙන පොඩියට ෆෙරාරි කියන වචන හදාගන්න මේ ෆෙරාරි මේ විදිහට බොහොම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඒක ප්‍රැක්ටිස් කරොත් දිගින් දිගටම පාටත් බොහොම ලේසි වෙයි. මෙතන තියෙන විදිහට since increasing numbers of foreign words some new methods have been used in order to make the sound as close as possible to the original sound of foreign words. කියන්නේ ඊටාම ළඟ කියන්නේ foreign වචනේ ශබ්දයට ඊටාම ළඟ ශබ්දයක් හදාගන්න පාවිච්චි කරන මෙතඩ් එකක් විදිහට තමයි මේ කතා කරන නිව් මෙතඩ් කියන එක තියෙන්නේ. ඉතින් ඔයාගේ නම හදාගන්න කතා කරන වලින් ලියන්න මේ විදිහට පාවිච්චි කරලා බලන්න try එකක් දීලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ විදිහට තමයි අද දවසේ ජපන් දිනපොතේ ජපන් පාඩම 7 වෙනි කොටස අවසන් වෙන්නේ. සහ අකුරු ගැන මම හිරගෙන කතා කරන ගැන කියා දීපු පාඩමත් මෙතනින් ඉවර වෙනවා. ඊට පස්සේ හම්බෙමු grammar, listening, reading වගේ කොටස් වලින්. පුළුවන් තරම් තනියෙන් ලියලා ප්‍රැක්ටිස් කරන්න මේ අකුරු ගොඩක් ලේසි. ඊට පස්සේ අඩුම ගානේ ඔයා N5 කරන කෙනෙක් විදිහට N4 කරන කෙනෙක් විදිහට අඩුම ගානේ දවසකට පැය 2ක් ජපන් වලටම තියාගන්න. එතකොට හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් වෙයි. හරි එහෙනම් ගිහිල්ලා එන්නම් ඊළඟ පාඩමෙන් හම්බ වෙනකම්. එහෙනම් මේ ජපන් දිනපොතේ ජපන් පාඩම